කඩුනංගා ආන්න කඩුනංගාවේ. ඔයා යන්න ඕන හෙට. මම යනවා, මං එනවා. හෙට ඔයා වැඩ දානේ? හෙට රජානේ. ඒ වුණාට අපි හෙට තමයි අවුරුදු සමරන්න හදන්නේ ලොකුවටම. ඉතින් ඔන්න හෙට දවසේ කියන්නේ අප්‍රේල් මාසේ 20 වෙනිදා නුවර අහල පහල කෙනෙක් නම්, කඩුගන්නාව අහල පහල කෙනෙක් නම් ඔන්න මේ අවුරුද්දේ හොඳම අවුරුදු උත්සවය ඔයගොල්ලන්ට හෙට ඔන්න සම්බන්ධ වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. කඩුගන්නාවේ සමගි වෙළඳ සංගමය සහ කඩුගන්නාවේ නගර සභාව එකතු වෙලා තමයි මේ අවුරුදු උත්සවය තියන්නේ. සමගි බක් මහා උළෙල. ඉතින් මේ බක් මහා උළෙලට යන කෙනෙකුට ගම හරහා දිවීම, කඹ ඇදීම, ග්‍රීස් ගහ, පැණි බඹරේ, කණාමූර්ති විතරක් නෙමෙයි අපේ පිරිමි ළමයි හරිම ආසාවෙන් බලාගෙන ඉන්න අවුරුදු කුමරිය, ඒ වගේම ගෑනු ළමයි ආසාවෙන් බලාගෙන ඉන්න අවුරුදු කුමරා, මෙන්න මේ වගේ ගේම්ස් ගොඩාරියක් තියෙනවා හෙට ඔයා ගියොත්. හවස 7 ඉඳලා ඕල් රයිට් සංගීතයට ඩාන්ස් කරලා ෆුල් ජොලියේ අවුරුදු උත්සවය නිමා කරන්නත් හැකියාව තියෙනවා. විශේෂම දේ තමයි මේ වර මේ සමගි බක් මහ උළෙලට මාධ්‍ය අනුග්‍රහය නෙත් FM රේඩියෝවෙන් තමයි ලබා දෙන්නේ. ඉතින් ඒ නිසා හෙට උදේට මමත් එනවා කඩුගන්නාවේ ඔයගොල්ලොත් එක්ක මෙන්න මේ බක් මහ උළෙල සෙලිබ්‍රේට් කරන්න. ඒ නිසා හෙට කොහෙවත් යන්න නැතුව කිසිම වැඩක් දාගන්න නැතුව උදේම එන්න සුනිල් එස් අබේසුන්දර ක්‍රීඩාංගණයට කඩුගන්නාවේ. මොකද්ද ග්‍රවුන්ඩ් එක? සුනිල් එස් අබේසුන්දර. ඉතින් එහෙනම් අමතක නොකර එන්න. සින්දු අහලා නටලා ගයලා ගම හරහා දුවලා ඔක්කොම කරන්න අපි හම්බෙමු හෙට උදේ..